අයිබෝන් කියලා පිළිගන්නවා සියලු දෙනාම tech.lk YouTube channel එකෙන් කියන අලුත් වීඩියෝ එකකට. ඉතින් යාළුවනේ අද කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ කොහොමද ඔයාගේ වීඩියෝ එකට voice එක add කරන්නේ කියලා. ඒ කියන්නේ ඔයාලා සමහර විට වීඩියෝ කරද්දී voice එක නැතුව වීඩියෝ කරන්නේ. දැන් ඔයා හිතන්න ඔයා ගියා කොහරි ගමනක් ගිහිල්ලා ඔයාට හිතුණා මොකක් හරි වීඩියෝ කරන්න. ඊට පස්සේ ඔයාට හිතුණා ඒක YouTube එකට දාන්න. ඒ වුණාට ඒ ගමන ගිහලා වීඩියෝ කරපු දේ ගැන ඔයාලට මේ කියලා දෙන්න ඕනි ඒ වීඩියෝ යන අතරතුර. ඉතින් මේකට හඬ කවන්න ඕනි අපි. ඉතින් මේක කොහොමද මේ Kinemaster කියන ඇප්ලිකේෂන් එක භාවිතා කරලා කරන්නේ කොහොමද කියන එක තමයි අද අරගෙන ආවේ. ඉතින් මේක ලේසි ඔයාට ඕනම දෙයකට හඬ කවා ගන්න පුළුවන් මේ ක්‍රමෙන්. පොඩ්ඩක් මහන්සි වෙන්න ඕනේ. කියන්නේ දැන් අපි තුමු ඒ කියන්නේ සාමාන්‍ය වීඩියෝ එකට එච්චර මහන්සි වෙන්න ඕනේ නැහැ. කියන්නේ අපි හිතමු ඔයා යනවා කොහේ හරි අපි හිතමු අනුරාධපුරේ ගියා කියලා. ඉතින් ඔයා අනුරාධපුරේ ගිහිල්ලා ඔය වීඩියෝ කරනවා මොකක් හරි එකක් වැවක් ගැන. එහෙම වීඩියෝ කරද්දී මේ වැව හැදුවේ කවුද? ඒ විස්තර රජතුමා කවුද? එන්නේ මේ විදිහට විස්තර ඔයා මේ වීඩියෝ එකේ කියනවා. ඉතින් මේ වගේ දෙයකට හරියටම අපිට මේ ටයිම් එක හරියටම ඕනේ නැහැ. ඒ වුණාට ඔයා හිතන්න ඔයා කාටුන් එකකට හඬ කවනවා කියලා. ඉතින් මේ කාටුන් එකක් වගේ එකට හඬ කවද්දී ඔයාට හරියටම මේ ටයිම් එක බලා ගන්න ඕනේ. කියන්නේ මෙයා මෙන්න මේ තප්පරේ ඉඳලා තමයි මේ තප්පරේට තමයි මේ හඬ කවන්නේ. අන්න ඒ වගේ දේවල් කරන්න පුළුවන් මේකෙන්. ඒ වුණාට ඒකට ඉවසීම තියෙන්න ඕනි. ඉවසගෙන වැඩේ කරවොත් කරන්න පුළුවන්. ඉතින් මං ඒ වගේ කාටුන් එකකට හඬ කවන විදිහ ගැන නෙවෙයි කියලා දෙන්නේ. නිකන් සාමාන්‍ය වීඩියෝ එකකට අපේ වොයිස් එක කොහමද ඇඩ් කරගන්නේ කියලා. හොඳයි අපි බලමු. අපි new project එකක් open කරගමු මේ විදිහට. හරි ඕපන් කරගත්තා. ඊට පස්සේ සුපුරුදු පරිදි මීඩියා වලට ගිහිල්ලා මේ විදිහට අපි වීඩියෝ එක තෝරගමු අපිට අවශ්‍ය කරන. මම මේ වීඩියෝ එක තෝරගන්න. මම මේක කලින් වීඩියෝ එකටත් මේකම තමයි ගත්තේ. කලින් මේ මගේ Kinemaster lesson series එකේ 3 වෙනි වීඩියෝ එකටත් ගත්තේ මෙන්න මේ වීඩියෝ එකමයි. හොඳයි. අපිට පුළුවන් මේ විදිහට අවශ්‍ය තැන කර්සර් එක තියාගන්න. මෙතන කර්සර් එක තියාගෙන කියන්නේ වීඩියෝ එක ඇඩ් වෙන්න ඕනි තැන අපිට මාක් කරගන්න පුළුවන් හයිලයිට් කරලා. දැන් ඔයාලට ඕනේ මෙන්න මේ තැන ඉඳලා. ඒ කියන්නේ 9 වෙනි විනාඩියේ ඉඳලා දැන් මේක ලොකු zoom කරගෙන හරියටම තප්පර ගන්න අපිට ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට මේ 9 වෙනි තප්පරේ ඉඳලා මේ තප්පර තියෙන්නේ 9 වෙනි තප්පරේ ඉඳලා අපිට ඕනි වෙනවා වීඩියෝ එක ගන්න 15 වෙනි තප්පරේට කියලා හිතමු. වොයිස් එක ගන්න ඕනි කියලා. ඒත් අපි කරන්නේ මෙතන මේ කර්සර් එක දෙන උඩ ඔබපුවාම මෙතන මාක් වෙනවා. ඔයාලට නිල් පාට වුණා කියලා කර්සර් එක. හරි. ඊට පස්සේ එතන පොඩි මාක් එකක් වැදිලා තියෙනවා. ඊට පස්සේ අපි මේ විදිහට අරගෙන යනවා 15 වෙනි තප්පරයට. මම මේක ඔයාලට උදාහරණයක් විදිහට පෙන්නන්නේ. මේක අවශ්‍ය වෙන්නේ මේ අපි මොකක් හරි කාටුන් එකකට එහෙම නැත්නම් මොකක් හරි මූවි එකකට සිංහලෙන් හරි නැත්නම් මොකක් හරි ජෝක් විදිහට හරි මොකක් හරි විදිහට අහන කවදද තමයි මේක ඕනි වෙන්නේ. හරි. ඊට පස්සේ මම මෙතනත් ඒ විදිහටම මෙතන කර්සර් එක උඩ ඒ ටයිම් ලයින් එක ඒ කියන්නේ ටයිම් එක පෙන්න දෙන ටච් එකක් තියාගත්තාම ටච් එකක් දාගත්තාම මෙන්න මේ විදිහට මාක් වෙනවා. හරි. ඊට පස්සේ මෙතන මාක් වෙලානේ තියෙන්නේ. ඒතර අපිට තීරණය කරන්න පුළුවන් මේ මෙතන ඉඳලා තමයි මෙතෙන්ට එනකොට වොයිස් එක ඉවර වෙන්න ඕනේ. කියන්නේ මෙතන ඉඳලා මේ සීමාවට එද්දී අපේ වොයිස් එක අපිට කියන්න ඕනේ දේ කියලා මෙතන ඉඳලා ඉවර වෙන්න ඕනි කියලා අපිට අදහසක් ගන්න පුළුවන්. ඉතින් ඒ වගේ තමයි හරි. එතකොට මාක් කරගත්තේ අපිට මේ අන්ඩු කරලා අයින් කරගන්න පුළුවන්. අයින් කරගන්න අන්ඩු කරලා හරි මෙතන සාමාන්‍ය විදිහට තියෙනවා දැන්. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා වොයිස් කියලා එකක්. මේකෙන් තමයි අපි හඬ කවා ගන්නෙ. මෙතන වොයිස් කියලා තියෙනවා. ඊට පස්සේ ඔයාලට පේන මම මේ කතා කරන එක උඩට පල්ලෙහාට යනවා. මෙතන මේ ready to record කියලා තියෙනවා. ඒවා start කියලා තියෙනවා. ඉතින් මම start එක දීලා වොයිස් එක record කරන්න. ඉස්සර මම නිකන් පෙන්නලා ඉන්න. මම මොකුත් කියන්නේ නැතුව. ඔයාලට වෙනද නිකම්ම මෙතන මේ රතු පාට මාක් එකක් එක්ක අපේ වොයිස් එකක් ඇඩ් වුණා. මම මෙතන මොකුත් කිව්වේ නැහැ. හරි. මම මේක delete කරගන්න. එහෙම නැත්නම් undo කරගන්න පුළුවන් මට. මෙතනින් undo කරගත්තා. හරි. ඊට පස්සේ මම මොකක් හරි කියන්න කියලා ඉවරලා මේ වොයිස් එක අපි හදාගන්න බලමු. ඒ කියන්නේ
මේ ඔයිස් එකට වෙනස්කම් සිදු කරන්න ඕනිද එහෙම නැත්නම් මේ ඔයිස් එක වැරදුනොත් මොකද කරන්නේ? ඊයගේ ඔයිස් එක අපිට කියන දේවල් මදිද කන්ටිනියු කරගෙන යන්න ඕනිද? අන්න ඒවා ඒ දේවල් ගැන බලමු. හොඳයි මම ඔයිස් එකක් රෙකෝඩ් කරගන්නම්. හරි මම ඔයිස් එක රෙකෝඩ් කරගන්නම් මෙන්න මේ හරියෙන්. මට ඕනි මෙන්න මේ හරියෙන් වොයිස් කට් එකක් ඇඩ් කරගන්න. මම ඉතින් වොයිස් එකට ගියා. අයිබෝන් කියලා පිළිගන්නවා සියලු දෙනාම tech.lk YouTube channel එකෙන් කියන අලුත් වීඩියෝ එකකට. ඉතින් අද කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මෙන්න මේ විදිහට කොහොමද ඔයාගේ වීඩියෝ එකකට වොයිස් එකක් ඔයා කැමති විදිහට ඇඩ් කරගන්නේ කියලා. හරි. ඔයාලට පේනවා දැන් මම වොයිස් එක ඇඩ් කරගත්තා. මේ විදිහට ඔයාලට පේනවා මේ විදිහට වොයිස් එක දැන් අපි කතා කරපු එක මේ විදිහට දම් පාටි මේ විදිහට ඇඩ් වෙලා තියෙනවා. හරි මං ඉතින් වොයිස් එක ඇඩ් කරගත්තා. දැන් අපි මේක ප්ලේ කරලා බලමු. මම මේ සවුන්ඩ් එක වැඩි කරගන්නම් ඔයාලට හොඳට ඇහෙන්න ඕන නිසා. අයිබෝන් කියලා පිළිගන්නවා සියලු දෙනාම tech.lk YouTube channel එකෙන් කියන අලුත් වීඩියෝ එකකට. ඉතින් අද කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මෙන්න මේ විදිහට කොහොමද ඔයාගේ වීඩියෝ එකට වොයිස් එකක් ඔයා කැමති විදිහට ඇඩ් කරගන්නේ කියලා. හරි ඔයා දකින්න දී විදිහට මම වීඩියෝ එක ඔඩියෝ එක ඇඩ් කරගෙන තියෙනවා. ඊට පස්සේ මම මේ ඔඩියෝ ක්ලිප් එක ක්ලික් කරගෙන ඔයාලට පුළුවන් මේක අවශ්‍ය තැනට ඇදලා ගිහින් දාන්න. අපි හිතමු මේ වීඩියෝ එක පටන් ගන්න තැනම තමයි මේක ඕනේ කියලා. ඒතර මම මේ විතර මුලට ඇදලා දානවා. අවසාන තැනට ඕන නම් මෙතෙන් ඇදලා දානවා. එහෙම නැත්නම් ඔයාලට අර විදිහට මේ විදිහට මාක් දෙකක් දාගෙන ඒ අතර තියෙන්න ඕනි නම් අපි මේක වැඩි කොටස් අයින් කරන්න පුළුවන්. ඒ වගේම නැත්නම් මේක වැරදි නම් මේ වොයිස් එක මුලින් ඉඳලා ගන්න පුළුවන්. හරි. ඒ මාක් එක උමනා වෙන්නේ නැහැ ගොඩක් දුරට මේ වගේ වීඩියෝ එකකට. හොඳයි ඊට පස්සේ මම මේ වොයිස් ක්ලිප් එක ක්ලික් කරගන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ මාක් එක. ඉතින් මම මේ මාක් එක කලින්ුත් කියලා දුන්නා. මම කලින් වීඩියෝ එකේදී මේක ගැන තමයි කියලා දුන්නේ. ඉතින් මේකෙන් පුළුවන් වගේ වොයිස් එක අඩු වැඩි කරගන්න සවුන්ඩ් එක මුලදී පටන් හිමීට පටන් ගන්න පස්සේ වැඩි වෙන විදිහට හදා ගන්න පුළුවන්. ඒක නේ මම කතා කරන්නේ නැහැ. මොකද මම කලින් වීඩියෝ එකේදී ගැන කතා කරා. ඊට පස්සේ මෙතන ක්ලික් කරගෙන ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන එකක් තියෙනවා පොඩි. මෙන්න මේකට යන්න ඕනි. මේකට ගිහින් ඔයාලට පුළුවන් මෙතන පොඩි සවුන්ඩ් ඉෆෙක්ට් තියෙනවා. ඒ කියන්නේ මේ සවුන්ඩ් එක වෙනස් වෙනවා ටික ටික. ඒ කියන්නේ මේ AM රේඩියෝ කියලා තියෙනවා. පොඩ්ඩක් නිකන් රේඩියෝ සවුන්ඩ් එකක් විදිහට තමයි ඇහෙන්නේ මේක. නිකන් ඒක මේ විදිහට ඇහෙයිද කියලා මට ෂුවර් නෑ. මොකද මේක රෙකෝඩ් එකක් හින්දා. අයිබෝන් කියලා පිළිගන්නවා සියලු දෙනාම tech.lk YouTube channel එකෙන් කියන අලුත් වීඩියෝ එකකට. ඔයාලට ඇහෙන්නේ සමහරවිට මේක වෙනසක් තේරෙන්නේ නැති. ඒ වගේම තමයි මම මේකට නැවත සැරයක් ගිහිල්ලා මම මේක මේ විතර ගොඩක් තියෙනවා මේවා වැඩි ඇහෙන්නේ නැහැ අපිට හරියට. ඇහෙන්නේ නැහැ කියන්නේ මෙහෙමයි මේ ඔය වොයිස් එක අනුව තමයි ඒක තීරණය වෙන්නේ. මෙතන නෝමල් එකට ගිහිල්ලා ඒක නෝමල් සාමාන්‍ය වොයිස් එකකට ගන්නවා. හරි. ඊට පස්සේ මම නැවත සැරයක් මේ ක්ලික් කරගෙන මෙතන තියෙනවා වොයිස් චේන්ජර් කියලා එකක්. එහෙම නැත්නම් මෙතන රීවර්බ් කියලා එකක් තියෙනවා. මෙතනෙමුත් අපිට මේ සවුන්ඩ් එක මේ විදිහට වෙනස් කරගන්න පුළුවන් මේ නෝමල් සවුන්ඩ් එක. ඊට පස්සේ මේ විදිහට මේ ගොඩක් තියෙනවා. මේවා අපිට එකින් එක ඇඩ් කරගෙන බලන්න පුළුවන්. මම ඇඩ් කරලා පෙන්නන්නම් මේ විදිහට එකක් දෙකක්. අයිබෝන් කියලා පිළිගන්නවා සියලු දෙනාම tech.lk YouTube channel එකෙන් කියන අලුත් වීඩියෝ එකකට. ඉතින් අද කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මෙන්න මේ විදිහට කොහොමද අයිබෝන් කියලා පිළිගන්නවා සියලු දෙනාම tech.lk YouTube channel එකෙන් කියන අලුත් වීඩියෝ එකකට. ඉතින් අද කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මෙන්න මේ විදිහට කොහොමද ඔයාගේ වීඩියෝ අයිබෝන් කියලා පිළිගන්නවා සියලු දෙනාම tech.lk YouTube channel එකෙන් කියන අලුත් වීඩියෝ එකකට. ඉතින් අද කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මෙන්න මේ විදිහට අයිබෝන් කියලා පිළිගන්නවා සියලු දෙනාම tech.lk YouTube channel එකෙන් කියන අලුත් වීඩියෝ හරි ඉතින් ඒ විදිහට තමයි වැඩ කරන්නේ. ඉතින් ඒකත් ඔයාලට කැමති විදිහට ඔයාගේ අවස්ථාව අනුව එක දාගන්න පුළුවන්. ඒ වගේම තමයි මෙතන තියෙනවා voice changer කියලා එකක්. දෙවෙනියට තියෙන එක. ඒකට ගිහලා බලමු. මේක නම් ගොඩක් ඒවා තියෙනවා. ගොඩක් දේවල් කියන්නේ මේකේ තියෙන කටහඬ වෙනස් කරන එක. මම එක කටහඬක් වෙනස් කරලා පෙන්නන දෙක තුනක්.
අයිබෝන් කියලා පිළිගන්නවා සිරුදු නම tech.lk YouTube channel එක ගැන අලුත් වීඩියෝ එකකට. ඉතින් මේකේ වොයිස් දෙකක් චේන්ජ් වෙවි තමයි යන්නේ. ඊට පස්සේ මෙතන alien කියලා එකක් තියෙනවා. අයිබෝන් කියලා පිළිගන්නවා සිරුදු නම tech.lk YouTube channel එක ගැන. ඊට chipmunk අයිබෝන් කියලා පිළිගන්නවා සිරුදු නම tech.lk YouTube channel එක ගැන අලුත් වීඩියෝ එකකට. ඉතින් මේ විදිහට තියෙනවා. ඊට පස්සේ මෙතන deep කියලා තියෙනවා. යට එක අයිබෝන් කියලා පිළිගන්නවා සිරුදු නම tech.lk YouTube channel එක ගැන අලුත් වීඩියෝ එකකට. ඉතින් අද කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මෙන්න මේ විදිහට කොහොමද දැක්කනේ ඒක ගොඩක්ම වෙනස් සවුන්ඩ් එක. ඒ කියන්නේ මං කියලා කියන්න බෑ කියන්නේ මගේ සවුන්ඩ් එක කියලා. මේ විදිහට සවුන්ඩ් ගොඩක් තියෙනවා. මෙතන කියලා එකක් තියෙනවා. අයිබෝන් කියලා පිළිගන්නවා සිරුදු නම tech.lk YouTube channel එක ගැන අලුත් වීඩියෝ එකකට. අයිබෝන් කියලා පිළිගන්නවා සිරුදු නම tech.lk YouTube channel එක ගැන අලුත් වීඩියෝ එකකට. අයිබෝන් කියලා පිළිගන්නවා සිරුදු නම tech.lk YouTube channel එක ගැන අලුත් අයිබෝන් කියලා පිළිගන්නවා සිරුදු නම tech.lk අයිබෝන් කියලා පිළිගන්නවා සිරුදු අයිබෝන් කියලා පිළිගන්නවා සිරුදු නම tech.lk අයිබෝන් කියලා පිළිගන්නවා සිරුදු නම අයිබෝන් කියලා පිළිගන්නවා සිරුදු නම tech.lk YouTube channel එක ගැන අලුත් වීඩියෝ එකකට. ඉතින් මේ විදියට ඔයාට ගොඩක් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට මේක එක බලන්න පුළුවන් මේ මාරු කර කර. ඒ වගේම තමයි මෙතන තියෙනවා රිවිව් කියලා. ඒ කියන්නේ මෙතන ඔඩියෝ එක ප්ලේ කරලා බලන්න පුළුවන් මෙතනින්ම. මේ රිවිව් කියන එක දෙද්දි නිකම් මේ ඔඩියෝ එක ප්ලේ වෙන එක වෙන්නේ. මම මෙතන normal sound එකට දාගන්නවා. හරි. ඒ වගේම තමයි මේ re-record කියන එකෙන් වෙන්නේ. අපිට පුළුවන් මෙතන ඉඳලා කන්ටිනියු කරගෙන යන්න වීඩියෝ එක. ඒ කියන්නේ දැන් අපි වීඩියෝ එක අපිට මෙතන ඉඳලා අපි දුන්නාගේම වීඩියෝ එක. එතකොට මේකටම කන්ටිනියු වෙලා යනවා වීඩියෝ එක. ඒ කියන්නේ ඔඩියෝ එක වීඩියෝ නෙවෙයි සෝරි. ඔඩියෝ එක. ඒ රීරිකෝඩ් කියන එක තමයි වෙන්නේ. ඒ කියන්නේ මේකම දික් කරගන්න පුළුවන්. ඒ කියන්නේ මේකෙම දිගුවක් විදිහට තමයි යන්නේ. අන්න ඒක කරගන්න පුළුවන් එතනින්. ඉතින් ඒ වගේම තමයි මෙතන තියෙනවා loop කියලා එකක්. මේ loop කියන එක තියලා මෙතන තියෙනවා loop to end කියලා එකක් තියෙනවා. මේ loop to end කියන එක දුන්න ගමන් වෙන්නේ මේ අපි කියන එකම කැරකි අන්තිම වෙනකම් යනවා. කියන්නේ මේ විදිහට අයිබෝන් කියලා පිළිගන්නවා සිරුදු නම tech.lk YouTube channel එක ගැන අලුත් වීඩියෝ එකකට. ඉතින් අද කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මෙන්න මේ විදිහට කොහොමද ඔයාගේ වීඩියෝ එකකට වොයිස් එකක් ඔයා කැමති විදිහට ඇඩ් කරගන්නේ කියලා. අයිබෝන් කියලා පිළිගන්නවා සිරුදු. ඔයාලට පේන ඇති මේ එකම වොයිස් එක කට් එක දිගට යනවා. අන්න ඒකට තමයි ලූප් කියලා තියෙන්නේ. අන්න මේ ටික ගැන තමයි මට කියන්න ඕනේ උනේ. ඉතින් ඔයාලට හිතනවා නම් මේකේ මොකක් හරිද ඉගෙන ගත්තා කියලා අනිවාර්යෙන් channel එක subscribe කරන්නත් මතක් කරන්න බා, like කරන්න මතක් කරන්න එපා. ඒ වගේම මොකක් හරි මේ දන්නේ නැති දෙයක් ඔයාලට මේක තේරුන්නේ නැති දෙයක් තියෙනවා අනිවාර්යෙන් comment එකක් දාලා අහන්න මගේ. අනිවාර්යෙන් මම කියලා දෙන්නම්. ඒ වගේම තමයි මම ඊළඟ වීඩියෝ එකෙන් කරන්න බලාපොරොත්තු වෙන්නේ. දැන් මෙතන මම හිතන්නේ බේසික් ටික ඉවරයි කරලා. කියන්නේ මම 1 2 3 4 මේ 4 වෙනි එක 4 වෙනි පාඩමෙන් බේසික් ටික ඉවරයි කියන ඔයාලා දැන් ඔයාලට පුළුවන් වෙන්න ඕනි මේ කියන ඔක්කොම ටික දාලා වීඩියෝ හදාගන්න. ඉතින් එහෙම වීඩියෝ එක සම්පූර්ණයෙන්ම ටික දාලා හදාගන්න තේරෙන්නේ නැති කට්ටිය ඉන්නවනම් ඉතින් ඒකටත් මම ඊළඟ වීඩියෝ එක අරගෙන එන්නේ ඒ කට්ටිය වෙනුවෙන්මයි. ඒ කියන්නේ මම කරන්නේ ස්පොඩි වීඩියෝ එකක්. කියන්නේ විනාඩියක විතර වීඩියෝ එකක් මේ හැම එකම දාලා මේ ලේයර් ඇඩ් කරලා ටෙක්ස්ට් අනම්මනම් තියෙන ඔක්කොම ටික ඇඩ් කරලා කියන්නේ සරල වීඩියෝයක් හදාගන්න පුළුවන් දේවල් ටික ඇඩ් කරලා මේ විදිහට වොයිස් කට් ඇඩ් කරලා ඒ වගේම තමයි මෙතන මියුසික් එකක් ඇඩ් කරලා මේ විදිහට කොහොමද සරලව වීඩියෝ එකක් හදාගන්නේ කියන එක ගැන තමයි ඊළඟ වීඩියෝ එක කතා කරන්නේ. ඒ වගේම තමයි මේ මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා නම් අහන්න. ඒ වගේම තමයි මේ ග්‍රීන් ස්ක්‍රීන් අයින් කරන විදිහ ගැනත් මම කලින් වීඩියෝ එකක් දාලා තියෙනවා. ඉතින් ඒ වගේම තමයි ඊළඟ වීඩියෝ එකත් අරගෙන එන්න අවශ්‍ය නම් මේකත් කියන්න ඕන නම් හොඳයි යාළුවනේ. එහෙනම් මම ගිහිල්ලා එන ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. ඔයගොල්ලන්ට සුබම සුබ දවසක්.